ආයුබෝවන්, මෙන්න උණුසුම් පුවතක්. ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ඉතිහාසය හා පුරාවිද්‍යා අංශයේ හිටපු අංශ ප්‍රධානී මහාචාර්ය මාලනී යදගම අභාව ප්‍රාප්ත වී තිබෙනවා. මේ අනුව අභාව ප්‍රාප්ත වන විට ඇගේ වයස අවුරුදු 85ක්. ඇය ශ්‍රී ලංකා ගම් සභා ක්‍රමයේ ඉතිහාසය, ශ්‍රී ලංකාවේ දේශපාලන ඉතිහාසය ආදී ග්‍රන්ථ රැසක් රටට දායාද කළ මහාචාර්යවරියක්. මෙන්න එම පුවත නැවතත්. ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ඉතිහාසය හා පුරාවිද්‍යා අධ්‍යයන අංශයේ හිටපු අංශ ප්‍රධානී මහාචාර්ය මාලනී යදගම අභාව ප්‍රාප්ත වී තිබෙනවා. අභාව ප්‍රාප්ත වන විට ඇගේ වයස අවුරුදු 85ක්. ඇය ශ්‍රී ලංකාවේ ගම් සභා ක්‍රමයේ ඉතිහාසය, ශ්‍රී ලංකාවේ දේශපාලන ඉතිහාසය ආදී ග්‍රන්ථ රැසක් රටට දායාද කළ මහාචාර්යවරියක්. මෙවැනි උණුසුම් පුවත් ලද සැනින් දැන ගැනීමට අපගේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න. ඔබට සුබ දවසක්.